පළවෙනියටම ඔයා කීබෝඩ් එකේ මාරිම්බා කියන ටෝන් එක දාගන්න. මාරිම්බා ටෝන් එක දාපුවම මේ වගේ සමාන සද්ද තමයි එන්නේ. සාමාන්‍යයෙන් සමහර කීබෝඩ් වල ඒ සවුන්ඩ් එක ටිකක් වෙනස්. හැබැයි ඉතින් සාමාන්‍යයෙන් ගත්තාම මේ වගේ සවුන්ඩ් එකක් තමයි එන්නේ. පළවෙනියටම මේ දීලා තියෙන නොටේෂන් එකේ අපි මුලින්ම මේ කෑල්ල ගහ ගන්න ඕනේ. ඊට පස්සේ අයත් බලාගන්න. ඊට පස්සේ දිගටම ගහන්න. එතනින් එහාට දිගටම මේ සිලෙක්ට් කරලා තියෙන කෑල්ල තමයි එක දිගටම වදින්නේ. කියන්නේ පළවෙනි පාරට විතරයි කලින් මුලින් දාලා තිබ්බ කොටස වදින්නේ. ඊට පස්සේ දිගටම මේ කොටස තමයි වදින්නේ. දැකද? C F A ඒ කියන්නේ සා මා දා. ඒ කියන්නේ නෝට් තුන තමයි අන්තිමට එකට වදින්නේ. මුලින්ම මේ C එකත් එක්ක මේ C එක වදිනවා. ඊට පස්සේ මේ ටික මෙහෙම ගන්නවා. ඊට පස්සේ දෙවෙනි කෑල්ල. දැක්කද? ඊළඟට මේ විදිහට. ඊට පස්සේ ආයෙත් ඊට පස්සේ දිගටම ඔන්න මුලින් ඉඳන් ආයෙ බලාගන්න. මේ C එකයි මේ C එකයි ඉස්සෙල්ලාම. ඊට පස්සේ ඔන්න ඔය විදිහට තමයි ප්ලේ කරන්නේ. ඉතින් එතකොට ඔයාලට ටික කාලයක් මේක ප්ලේ කරද්දී ඔයාලට ටිකක් ටෙම්පෝ වැඩි කරලා මේ වගේ ප්ලේ කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි Apple iPhone theme එක keyboard එකෙන් ප්ලේ කරන්නේ. ආයෙත් හැමෝම වලත් වීඩියෝ එකකින්